සමාරකය කියනවා මේවා කෙරෙන්නේ වෙන රටකින් මේවා කරන්නේ තව තැනකින් මේ ඔක්කොම දේවල් සිදු වෙන්නේ අපේ රටේ ජනාධිපතිතුමාගේ බලය පාවිච්චි කරලා තමයි මේක සිදු වෙන්නේ ඒ නිසා කිසිම කෙනෙකුට වෙන දෙයක් නැහැ කියන්න මේ සිදු වෙන්නේ රටේ ජනාධිපතිතුමා පත් කරන අය හරහා සමාරක් වෙලාවට අපි දීලා තිනවා පිට රට අයට අපේ රටේ ඉඩම් ගැනීමට යම් තහංචියක් තියෙනවා ඒ තහංචි වලට යටත්ව තමයි මේ සීලොම දේවල් කරන්නේ. ඉතින් ඒක මේ මේ අපේ රටේ නීතිය වෙන රටක නීතියක් නෙමෙයි. අපේ රටේ නීතිය අනුව තමයි මේ සීලො දේවල්ම කරන්නේ. කොන්ඩොමිනියම් ආකාරයට යම් කිසි ඉඩම් මේ කොටසක් මේ හුවමාරු වෙනවා නම් ඒ සිදු වෙන්නේ අපේ රටේ නීතිය අනුව. වෙන රටක නීතියක් අනුව නෙමෙයි. මේ සීලොම දේවල් නියාමනය සිදු වෙන්නේ මේ කොමිෂන් සභාව යටතේ. ඒ කියන්නේ आयोजक काम आवाम तेन दहायकट पहालोकट गिर रस्तिया नतीवेन सतम एक तेन कट गिरती एक सेंट कर वन स्टॉप शॉप करती सतकोट ए आट पुलवा मे सीरूम देवा हरियाकार बालट अनुमति लबादम किसी तनक बैंक लाइसेंस कमीशन निकट पुलवा बैंक लाइसेंस दीप सदा महा बैंक कथा कर अलते कंपनी फॉर्म करना रजिस्ट्रार कंपनी से कथा करेंट मे सेंटर मेके केंद्र तमाय मे कमीशन सभा कमीशन मट अवश्य ना वेन वेन आयतन कीलवा मिथन वराय नगर एआई ऑफिस सेटअप करानी थोड़े एआई टे पुलवांग वेडघाटी होते पास किरीम सदा मे कमीशन सभा तमाय बाली एडमिनिस्ट्रेशन रेग्युलेशन एंड कंट्रोल ऑफ ऑल मैटर्स एक अपे राटे पत्कर अभी पत्कर जनाधिपत पत्कर ये कमीशन सभा बलैतीन ये सन्द जनाधिपत माट पुलवांग पत्कर पहे सिट हत दक्वा संख्या मे कमीशन सभा आवम वशेन पस्तने की नोने वैडिम वशेन हदने पत्करा मे कमीशन सभा एक्कन पत्करा सभापति हटिट ये पत्ति पुत्करा अपे नटे जनाधिपतिमा एक नीति इतने सह समय मेवा रट की मेवा किरण तवतन की मे उम देवा सिद्धुन्े अपे रटे जनाधिपतिमा के बल भावितरतम मेक सिद्धुन तेन सह किसी विन देखिया मे सिद्धुन्े रटे जनाधिपतिमा पत्करा हर हर कमीशन सभा पत्कर जनाधिपत स्वामी जनाधिपत अस्करा बुलवा पत्करा बुलवा एन सतम अपे रटे बाल्यतम मित्र दीवीन ताम तो पैदल ये आयट दक्षता तीन पत्कर आय निकम आयने आयट दक्षता तीन एक नीति क्लियर तेन सा कल बल डिरेक्टर जनरल की पत्कर आयट जम सुखम तीनता अवश्य दें कमीशन सभा अरुण मनोवा පළවෙනි එක තමයි මේ සුවිශේෂී ව්‍යාපාරික කලාපයක් මේ සුවිශේෂී ව්‍යාපාරික කලාපයක් කියලා කියන්නේ it is a special economic zone it must be attractive investment destination ඕනම කෙනෙක් මෙතනට ඇවිල්ලා ආයෝජනය කිරීමට මේ කැමැත්තක් වෙන්නට තියෙනවා ඉතින් ඒ නිසා ඒ වගේ පරිසරයක් අපි හදන්න අවශ්‍යයි attract foreign direct investment into the country ඍජු විදේශ ආයෝජන ගැනීමට පුළුවන් වෙන්නට ඕනේ create safe and conducive business environment स्थावर व्यापार पीन एक मे कमीशन सभा एक वगकीम व्यापार किरीमे पहासुताव्य पहासुकट ए आय बैंदी बैंदीशी एक मिनुसुक रास्तियाकरा अभी दर कलाट जम किसी के मे राटे मुखरी अड़कर उनाम क्वच्चर अमार दिगे ये अमारुक अतिवेतम ये कमीशन सभा एक वगकीम इक तन की कर्ला ये व्यापार करना आयट पहासुका लबादील तो अपे रटे ये पहासुका बेडवन तव तवत् आयोजिक इनकमा अपे बलापुर किसी के गणुदीन व्यक्ति ये गणुदीन प्रश्न व्यक्ति ये गणुदीन गिहलाकट अवश्यवन विधि विधान लबागिनी मट पिसर तीन अभी ये डूइंग बिजनेस इंडिकेटर्स अभी इतने इन्े किसी हेट पास रटवाले किसी असू की अभी अडूंग इन तेन सा एव इक्मनिमस्कर्गेम सदा अभी बलापुर मे सदा रजेट किसीम वेदम धरा सिद्धुन्न ये सीलुम वेद करे पहासुक सपेन ये
අනිත් ඒ කම්පැනි විසින් සමාගම් විසින් ඒ නිසා ඒ සියලුම කටයුතු කෙරෙන්නේ ඒ අය හරහා. ෆන්ඩ් මේ කොමිෂන් සභාවට ෆන්ඩ් එකක් අවශ්‍යයි. ඒ සඳහා ව්‍යාපෘති සමාගමට රුපියල් මිලියන 400ක් ලබා දෙන්නත් තියෙන්නේ ඒ ප්‍රොජෙක්ට් කම්පැනි එක විසින්. ඒකෙත් කැපිටල් එක ලැබෙන්නේ එතනින්. ප්‍රොජෙක්ට් කම්පැනි එක ඒ කියන්නේ ඒ ව්‍යාපෘති සඳහා තිබෙන ඒ සමාගමේ ආදායමෙන් 1%ක් කොමිෂන් සභාව ලබා ගන්නවා. ඒ කොමිෂන් සභාවට තමයි ඊට පස්සේ මේ ඒ මුදල් පරිහරණය කරන්න පුළුවන් වෙන්නේ තමන්ට අවශ්‍ය වෙන ඒ වැඩ කටයුතු සඳහා අපි දැන් කියපු වැඩ කටයුතු සඳහා. ඒත් එක්කම කොමිෂන් සභාව ආය කරන සියලුම බදු රජයේ ඒකාබද්ධ අරමුදලට ලැබෙන්නේ. වෙන කිසිම කෙනෙක්ට මේකට නෙමෙයි ගවර්න්මන්ට් රෙවෙනියු හෙඩ් තමයි ඒක යන්නේ. ඒත් එක්කම ලයිසන්ස් ෆීස් ඇන්ඩ් රොයල්ටි ෆීස් should also go to the government. Grants, donations, gifts from domestic or foreign sources subject to compliance with laws of the land on national and financial security aspects through the External Resources Department of the General Treasury. Money borrowed by the Commission can be only done with the guidelines to be prescribed by the President. ජනාධිපතිතුමාගේ අනුමැතිය ඇතිව තමයි කොමිෂන් සභාව යම්කිසි මුදලක් ණයට ගන්නවා නම් ඒකත් කළ හැකි. ඒ කොමිෂන් සභාවේ වැඩ කටයුතු විගණනය කිරීම සඳහා ජාත්‍යන්තර විගණන සමාගමක් තෝරා ගන්නට සිදු වෙනවා. ඒ විගණන සභාගම තෝරා ගැනීම සිදු වෙන්නේ ඔඩිටර් ජෙනරල්ගේ අනුමැතියත් එක්ක. සමහරක් අය කියනවා දැන් ශ්‍රී ලංකාවේ කරන්න මේ දැන් කරගෙන යන බිස්නස් එකක් ගිහලා එතන කරන්න පුළුවන්. එහෙම කරන්න බෑ. ඒ සඳහා විශේෂ අවසරයක් ලබා ගන්නට ඕනේ. විශේෂ ඔතරයිසේෂන් එකක් ලබා ගන්න අවශ්‍යයි ඒ සඳහා. Any business so being done shall be subject to the laws of the land. ඒක එහෙම ලියලා තියෙනවා. මේ රටේ නීතියට යටත්ව තමයි ඒක කරන්න පුළුවන් වෙන්නේ. වෙන රටක නීතියක් යටතේ නෙමෙයි. And regulations to be issued by the president with the concurrence of the respective regulatory authority. ඒ විවිධ අධීක්ෂණය කරන ඒ ආයතනත් එක්ක තමයි මේ කිරීමට හැකි වෙන්නේ. සමහරක් විට සමහරක් වැඩ කටයුතු මෙතන කෙරෙන්නට බැරි වෙන දේවල් තියෙනවා. ඒ කියන්නේ විශේෂම accountancy services, legal services මොකද මේ රටේ ඕනතරම් කට්ටිය ඉන ඒවා කිරීම සඳහා. ඒ නිසා ඒවා කිරීම සඳහා අපේ රටේ අයව තෝරගන්න ඕනේ කියන එකත් මෙතන ලියලා තියෙනවා. The commission will receive and facilitate the processing of all applications as a single window facilitator. One stop shop. එක තැනකට ඇවිල්ලා මේ සියලුම දේවල් කරගන්න පුළුවන් වෙන විදිහට තමයි මේ කොමිෂන් සභාව පනත සකස් කරලා තියෙන්නේ. යම්කිසි ආයතනයක් මේ රටට ඇවිල්ලා මේ අත්වෙරළ සමාගමක් වශයෙන් කටයුතු කරනවා නම් එය ලියාපදිංචි විය යුතුයි. ඕනම කෙනෙක්ට නිකම්ම කරන්න බෑ. මම දැක්කා තානාපතිවරයෙක් කියලා තියෙනවා මේ රටට මනි ලොන්ඩරින් සිදුවේ හැකි කියලා අම අවධානමක් කියලා තියෙනවා. ඒ වගේ ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මොකද ඒ ඔක්කොම ලියාපදිංචි වෙන්නට අවශ්‍යයි. ලියාපදිංචි නොවි ඒ කටයුතු කාටකත් කරන්න හම්බ වෙන්නේ නැහැ. ඒ නිසා ලියාපදිංචි වෙලා තමයි ඒ කටයුතු කරන්න පුළුවන් වෙන්නේ. ඒ කියන්නේ කම්පැනි ඇක්ට් එක යටතේ නම් කිසි කම්පැනියක් තියෙනවා නම් ඒ කම්පැනි එක මේ නීතිය යටතේ කොමිෂන් සභාවට එක්ක ලියාපදිංචි වුණා නම් මෙතනදී කටයුතු කරද්දී ඒ කොමිෂන් සභාව යටතේ කටයුතු කරනවා නම් රෙජිස්ට්‍රාර් කම්පැනිස් එක්කත් එක්ක කටයුතු කරන්න අවශ්‍ය නැහැ. මොකද එක තැනකින් ඒ සියලුම නියාමනය සිදු වෙන නිසා. රටේ තියෙන මුදල් මෙතන ආයෝජනය කරන්නට අපි අවස්ථාව ලබා දෙන්නේ නැහැ. පිට රටින් මුදල් ලැබිලා තමයි මේ මෙතන ආයෝජනය සිදු වෙන්නට ඕනේ. මේ සඳහා තමයි අපි මේක පනතා ගේන්නේ. වෙන රටවල් වලින් වෙන තැන් වලින් ආපු මේ ආයෝජන තමයි මේ රටට අවශ්‍ය වෙලා තියෙන්නේ. ඉතින් ඒ සඳහා ඒ කටයුතු කිරීම සඳහා තමයි මේ කලඹ පෝට් සිටි එක අපි සකස් කරන්නේ. යම්කිසි පුද්ගලයෙක්ව මේ කොමිෂන් සභාව හරහා මේ person is being employed AI-ට මේ එතකොට all great any Sri Lankan can seek employment ඕනම ශ්‍රී ලාංකිකයෙක්ට මෙතන වැඩ කරන්න පුළුවන්. All grades of employees are to be on term contracts to be governed by the terms of contract. All employees are payable in a designated foreign currency other than Sri Lankan rupees and are exempt from income tax. කියන්නේ ජාත්‍යන්තරව කටයුතු කරනකොට ඒ සඳහා පිටරට මුදල් වලින් එයාට මුදල් ලබා ගන්නට පුළුවන්, ගෙවීම් කර ගන්නට පුළුවන්. ඒ සඳහා මේ ඉන්කම් ටැක්ස් නැති බව තමයි ඒකෙන් සාධාරණ වෙන්නේ. අපි මෙතනදී යම් නිශ්චිත ආකාරයකට මේ අයට අපි
ගනුදෙනු කරන්න ඉඩ දෙන නිසා ඒ අයට මේ අපේ රටේ තියෙන සාමාන්‍ය tax laws බදු නීති වලින් අපි ඒ අයව නිදහස් කරනවා බදු නීති වලින් මුගත් දෙනෙක් මුගත් තැන්වලදී නිදහස් කරලා තිනෝ ඒ විදිහට මෙතනදිත් නිදහස් කරේ يعني ඉන්ඩියන් රෙවෙනියු ඇක්ට් වැලියු ඇඩඩ් ටැක්ස් ඇක්ට් ෆිනෑන්ස් ඇක්ට් එක්සයිස් ප්‍රොවිෂන්ස් ඩෙබිට් ටැක්ස් ඒ වගේ නීති කීපයකින්ම ඒ අයව නිදහස් වෙලා තිනෝ එතකොට ඒ අයට තියෙන මේ නීති යටතේ කරන දේවල් වලට ලැබෙන ආයකරන ගාස්තු සහ ලයිසන්ස් ෆීස් අමතරව වෙන මුකුත් ගෙවන්න සිදු වෙන්නේ නැති වෙන දේ තමයි ඒ ඒහෙට තමයි ඒ නීති වලින් ඒ අයව නිදහස් කරලා තියෙන්නේ දැන් සමහරක් තැන්වලදී මම දැක්ක සමහරක් අය කියනවා මේ urban development authority act එක මේ අයට බලපන්නේ නැහැ කියලා urban development authority act එක බලපන්නේ නැති වුණත් කොමිෂන් සභාවේ act එක ඒ අයට බලපාන ඒක යටතේ urban development එකේ කරේට දින ඔක්කොම දේවල් කරනවා ඊට වඩා සමාකරන දේවල් කියන්නේ පුදුම වෙනවා. ඒ එක තැනකින් එයාව නියාමණය වෙන නිසා මේ කීප තැනකින් නියාමණය නොවෙනට තමයි මේ පහසුකම් ලබා දීලා තියෙන්නේ. දැන් එතනදී මම ඒ ගැන සාකච්ඡා කරන්නට වැඩි බලාපොරොත්තු වෙන්නේ නැහැ. මොකද එතුමාටත් එහෙම නම් තීරණයේ චෝදනාවක එතුමා අපේ පක්ෂයේ කෙනෙක්. එතුමාට වෙනම ප්‍රෙස් කොන්ෆරන්ස් එකක් තියලා ඒකත් ඒකේ කිරීමත් ඒකේ සාධාරණත්වයක් තියෙනවා නේද? එතුමා එහෙනම් අහන්න ඕනේ මෙතනින්. අපෙන් අහන්න තිබුණ. මොකද්ද මේකේ තීරණ ගන්න දෙයක් නැත්තම් එතුමාට තීරණ තිය දෙයක් තිබුණා නම් ඒ කියන්නේ අහන්න පුළුවන් දැන් මේ චීන කොලනියක් හැටියට කොතනදී තියෙන්නේ මේ මේ බලතේ කිසිම තැනක එහෙම අර්ථකථනය කරන්න පුළුවන් දෙයක්වත් නැහැ එතුමාත් එහෙම කිව්වෙත් නැහැ අඩුම තරමේ යම් කිසි තැනක තියෙනවා නම් චීනෙට බද්ධ වෙන විදිහට මොකක් හරි මේ දෙයක් එහෙම කියන්න පුළුවන් ඉතින් මේ ප්‍රශ්නේ ඇහුවා නම් මගෙන් මේ ගෲප් එකේ මම පැහැදිලි කරලා දෙනවා එහෙම ඇහුවේ නැහැ එහෙම අමාත්‍යතුමා හරි දැන් එතුමා කියන්නේ ඔය විශේෂ ආර්ථික කලාපෙට ගිහිල්ලා කවුරුහරි ලංකාවේ බාණ්ඩයක් ගත්තාම ආයි එක්සිට් එකෙන් මෙහෙම ටැක්ස් එකක් ගෙවන්න වෙනවද එතනට? එහෙම කතාවක් නැහැ. එහෙම කතාවක් නැහැ. සමහරක් වෙලාවට ලංකික් කේක් එකෙන් ගන්නවා නම් රුපියල් වලින් ගෙවනවා නම් ඒකට පොඩි ටැක්ස් එකක් එයි. මොකද නැත්තම් එතන මේ විත්ව වෙන වෙන ප්‍රයිසිං ප්‍රශ්නයක් වෙනවානේ. ඒ කියන්නේ මෙතන එකක් අරගෙන තව එකක් තනකින් තව එකක් ගත්තා නම් කිමුක පර්ෆියුම් එකක් ගත්තා නම් එහෙම නැත්තම් සන්ග්ලාස් දෙකක් ගත්තා නම් ඒක වෙනසක් වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා අපි ඒ ගැන නියමනයක් කරනවා.